SL chop shop ඉතින් අපි අද ඉරිදා දවසක් අපේ පාරේ ඉන්න බලු යාළුවන්ට කෑම ටිකක් අම්මි හදලා දුන්නා. මෙන්න මෙයයි එකතු වෙලා අපි කෑම ටිකක් බෙදන්න යන්නේ. අපි හදලා ඉවර කරපු Glanza එකක් තියෙනවා modify කරපු modifications ටිකක් කරමු. ඉලෙන් නැග. ඉතින් මේ අපි ගිහිල්ලා මෙන්න මේ කාර් එකේ ODP මේකේ තව ඔක්කොම 100%ක් ඉවර නැහැ. අපේ රංගගේ කාර් එක ගිහිල්ලා කාර් එකේ ගිහිල්ලා අපි කැම ටික බෙදලෙමු. ඉතින් තව වැඩ ඉවර නැහැ. right Amy right ඔයාලට මේ කායකෙත් පොඩි POV එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි ඔයාලා දැක්ක ඇති අපි එපිසෝඩ් විදිහට දැම්මා. මේ කාර් එකේ ෆුල් වැඩ ටික ෆයිනල් වීඩියෝ එකකුත් දානවා. right අපි ගිහිල්ලා බෙදලෙමු. අන්න බඩු එළගිරි ඌනම් එන පාටන්න කතා කරන්න බෑ. අර හෙට යන අපි තියමු. එපා ගියා ඌ ඉන්න එකෙක් නේ. අල්ලෝ හොයන්නවත් නෑ. කණ්ඩ jogging party. Kat nè, nhìn nó vào đuôi. Kata kalau dia මේ ඉන්න දෙන්නයි. Right, okay. දෙන්නෙක් වාගත්තා. අමාරුයි. එන්න. එන්න. කණ්ඩ බොණ්ඩේ කන්න ඕනේ බොන්න ඕනේ ආතල් එකේ ඉන්න ඕනේ. අහෝ කාර් එක ඉවරයි. ඒ ඇද්ද වැඩිපුර ටිකක් දාමුනේ. ඉන්න ගොඩක් තියෙනවනේ අපේ අම්මා. දැන් ඇතුළට එන්න කණ්ඩ මේ හරිය නම් ආයෙ නැහැ කවුරුත්. හල්ලෝ එන්න එනවා දුවගෙන එනවා. එන්න අනේ යා බලන්න දාන්න සුවඳ වැඩිලා. පොඩ්ඩකින් ඩෑ ඉවසන්න සොඳුර ඉවසන්න. ආදිය එන්න එපානේ. මේ කට්ටක්
ඔයා එන්න එපා. ඒයි. මේක දෙන්න. ඒයි අයියෝ ආත යන්නේ ඔයා. හොර කන්න එපා ඉතින් ඈ. ආලා හොර කන යයි. ඒ වැඩ යයි. ඔයා කන්න ගිලන් අරකවත් කන්න. Tudo. Nice car. Subaru. යා අර පැත්තට යන්න වැඩ නැහැ. ඔතන ඉඳලා යන්කෝ. හරි ඒගොල්ලෝ කයි ෂේප් එකේ මාරු වෙවි. දෙපැත්තට මාරු වෙවි. Subaru Tudo එක මරු ඈ. තියන්න ඕනේ. ඒතොර දෙපැත්තට මාරු වෙන්න බෑනේ. ඒක තමයි මං කිව්වේ. ඔව්. අපි කල්පේ. මේ ටික නේ. කවුරුත් නැහැනේ බබා. මේ ටික් එක ගාවත් තාන්න හැබැයි ගෙදරක බල්ලේ. ගෙදරක බල්ලෝ. ගෙදරකනේ. තේරුම් ගන්න ගෙදර බල මිනිස්සු ඈ මේ පිටිපස්ස පෙට්ටි ටික හෙල්ලෙනවා ඕගා. නෑ ග්‍රවුන්ඩ් එක ආවැති. ග්‍රවුන්ඩ් එක කන්න බඩු එක කනක් නෑ පුරගේ ඈ. අනේ එන්න එන්න කොහේ කන වැඩි පුර දාන්න ටික. ලොකු කට්ටා. ඔය කන අඩුයි එන්න. එන්නෝ. කණ්ඩ බෝයි කණ්ඩ එල්ලගිරි වත් කාලේ ඉන්න. යා. ඔයාට අද කන්න නෑ කඩේ වහලා. අම්මට උඩු දෙන්නයි. එන්න. 3යි. පාර එක එකිනෙට මේක එහා පැත්තට දෙන්නකො. එහා පැත්තට. එන්න. දොර බලාගෙන. නෑ එක්කෙනෙක් කන්න මේක එන්න. අනිත් එකනේ මෙහෙට. Right, එන්න.
රස්නියයිද? දුක දාන්න. අම්මට හුදු පව් දැන් පොඩ්ඩක් කොහේ අත ඇද්ද? තව ටිකක් දාමු කන එක කන්න එපා හරියට. නෑ ඕක වමන කරගයි දන්නේ නෑ නේද? ටිකක් අමාරුයි මෙයාලට හැබැයි තුන් දෙනා කනවා ඒ තුන් දෙනා නම් බයි බයි ඕකේ කතා කරන්නේ කනවා. කනවා මේ පොඩ්ඩක් නිමෙන්ඩ ඇරලා ඉඳලා අපි මේ කාරු ගාමු ටිකක් නෑ එකක් බෙදලා තිබ්බනම් නිමෙයිනේ මම කරා. අම්මට මේ උඩ පාරේ යන්න එහෙනම් ඈ දෙමුනේ ඔයා බහැලා දෙනවා කතා කරලා ඈ වමනේ කරගයි දන්නේ රස්නියට ගහලා ඈ අවුලක් නැහැ එච්චර රස්නියක් නැහැනේ පුරස්නියක් නැහැනේ පිච්චෙන්න තරන්නේ එන්න දන්නවනේ කතා කරපු ගමන් හා එන්න කන්න ඔය අම්මා කෙලත් හැලනවා ලෙඩක්ද දන්නෙත් නෑ කනෝ සද්දෙට බයයි බීට් එකට බල්ලෝනේ ඔක්කොම මේ අන්න ඉන්නවා මේ දීලේන ඔතනින් ඔතනින් තියන්න නගුට චූට්ටක් ගහනවා නගුට බාණ්ඩෝ පව්වනේ රස්නියයි වගේනේ අංග මෙතන ඉන්නවනේ මීට වඩා අතන ඉන්න එකයි දෙන්නයි හරි තුනයි හොමින්ඩ හරවගමු කන්න ආයෙත් එනවා යා රස්නියයිද කොහෙද උඩ යා බකල් වගේ කකුල් ටික නිකන්
ඒ උන් ගණන් ගන්නවත් නැන්නේ. කවුද? නෑ අන්තිම ටික රස්නේ ඇති. නැහැ. අරගොල්ලෝ බඩගින් නෑ වගේ. ඒ දෙනද? හා. අනේ මම හැමින් කණ්ඩ එනවා. කනවා තාම කනවා අනේ කට්ට කන්නේ මේ ආලු ටික එයිද අම්මේ යාරද කොහොමද බෙහෙත් කරේ අකුල කැඩිලා අයියෝ යාගේ කකුලට මොකද උනේ ඈ එන්න කෝ කකුල මෙහෙම එන්නේ මං එක්කෙනෙක්ට බෙහෙත් ඔයාට කකුලට මොකද වුණා බබා නිමිලා නේ දෙන්න ඉන්න වැඩි ප්‍රධානටි ආටිය එන්න ඒ කොහෙද යන්නේ මේ අයියෝ එන්න යනවද? ඔව් හරි මූ කණ්ඩ දෙන්න අරුට යන්න අර පැත්තට ගිහින් එන්න හෙලෝ ඔක්කොම ගිහිල්ලාද කොහෙද මේ ඉන්න මෙතන නම් ඉන්නවා අයින් මෙතන මම දාන්නේ Waduh coming. Ende. Ende. Kanda. Ada better yang need. right අපේ බව්වෝ ටික සන්තෝෂ කරලා ඉරිද දවසේ දනයිමයි ඉතින් වැඩ කියලාමත් බෑ ඉතින් ඔය වගේ වැඩකුත් අපි කරන්න ඕනේ ඒ හින්දා ඉතින් ඔයාලට බලන්නත් ඔයාලත් ඒකට ජොයින් කරගන්න ඒ වැඩේට ජොයින් කරගන්න වීඩියෝ එකකුත් හැදුවා නැත්නම් අපි වෙනදාටත් මෙහෙම කරනවා ඉතින් ඔයාලට පොඩ්ඩක් පෙන්වන්න ඕනේ කියලා හිතනවා ඉතින් වීඩියෝ එක හොඳයි කියලා මම හිතනවා ජය